අයියා. ෂේ. අනේ අම්බේ. මචං බිල්ලා ගැහැවා කියලා තරහ වෙන්න එපා ඈ. ලයිව් බලාගෙන එහෙම ගැහැවා කියලා. ඔන්න කියලා තියෙන්නේ නෑ. එයාලා එහෙම දානවා නම් ඉතින් අපිටත් නිකන් අතාරින්න බෑ නේ බොයිස්. මේක දීපන් මං දැන් පුහුණු වෙලා ඉන්නේ. රන්දික අනේ අනේ මේ එක එකාගේ බලු කුක්කෝ මේකට එන්න එපා බං. අප්පිරියයිනේ මොන ලබ්බක්ද බං. දැන් මම ලොල් දැන් මට පලයන් හොයන්න වැල්ලෙන්නේ ඇයි බං. යකෝ මැච් එකේ මල කරුමයන්නේ බං. අඩේ නොටිෆිකේෂන් නැහැලු ගණන් ගන්න එපා බං. සෙට් අපි එනවා කොහොමත් 7යි 7 7 මාර වෙන්නේ නෑ මේ අද පොඩ්ඩක් පරක්කු වුණා. 7 වෙද්දි එනවා බං. ඒ වාහනේ දැන් බහිනවා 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 බහිනවා. අපිත් දැන් අනිත් තුන් ටිකත් මෙන්ෂන් කරා. මම ගියා පලයන් පලයන්. ගනින් ගනින්. උදර ගනින්. ක්ලිප් එක. හම්බුණා. චිප් දාපන් කෝ. ඒ එනිමි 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 ආ චිප් එක. අඩෝ උඹ ළඟ එනිමි රෂාන්. උඹ ළඟ අඩේ කට්ටිය ෂෙයා පාරක් දාලා සපෝට් එකක් දියන් බොයිස්. කට්ටිය වැඩක් නෑ. මූට ගහන සීන් එකක් තියෙන්නේ. නෑ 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 දුනි තව ඉන්නවා. අම්මා බිල්ලා අයියා. එකෙක් ඉවරයි ඌ බුදි ඈ. ඌට ගැහුවද ඔතන එකාට ගැහුවද? නෑ ඌ ඉවරයි. හන්ටක් දාපන් හන්ටක් දාපන් හන්ටක් දාපන් හන්ටක් දාපන්. ඉවරයි ඉවරයි බං. අදාළ කෙනෙක් ඉන්නේ. අදාළ කෙනෙක් ස්කොඩ් ඩවුන්ද? ස්කොඩ් ඩවුන්ද? මම ගැහුවේ ඌට. එළ බං එළ එළ. වෙල් ප්ලේඩ් ආ. වරේ මූට වැදිලා තියෙන්නේ. මේ කුඩේ. හරි හරි මේ යාළුවෙක් ඉන්නේ. කීයක් ඉන්නවා? යාළුවෙක් ඉන්නේ. ඔයාලා කරගන්න දෙයක් කරගන්න පුළුවන් ඈ. මැරෙන්න එපා. මැරෙන්න එපා. කරගන්න දෙයක් කරගන්න තිබ්බ මැරුණා බං. අඩේ කට්ටිය ෂෙයා පාරක් දාමු ඈ. වැදුනා මොනා නේද කීන් ගන්න. දැන් ස්කා චිප් එක ඕනේ? එපා එපා කියපුවාම සිංහලෙන්. ඌ මේ නොක් වුණේ ඈ. ඌ මං නොක් මට දීපන්. වරෙන් ඉතින් හෙල්ප් එකක් දීපන්. එනවා එනවා. මං හිතන්නේ උගේ කිට් එක වගේ දැක්කේ ෂුවර් නෑ. අපි නෝ. දුවනවනේ බං සුසන්තිකා දාන්නේ. ඌට මං ගාව එනිමි එකකින් අඩු වෙපන් නෑ කියලා. සුසන්තිකා කඩුළු පැන්නේ ලොව ජය ගන්න. ඉතුරු කෑල්ල කියන්න බැරි කොල්ලෝ. මං ඉවරයි ඈ. අන්න ලොකු අයියාට වදිනවා යමන්. අයියා ගහන්නේ බං. ඉරාට අසින්ද දන්නේ නෑනේ ඉන්නේ. බලපංකෝ බං චික් බං මේ වෙපන් එකක් නේ ලබ්ද. අයියා ගැහුවනේ බං මට. හරි දැන්. ඒකනේ බං අයියා මල්ලිට ගැහුව මල්ලි. වීබස් එක හම්බ වෙන්නේ කොහොම කරාමද බිල්ලෝ? කොහොම කරාමද කියන්නේ ඉතින් මොකක් හරි කරන්න ඕනේ ඉතින් මේ ෆ්‍රී ෆයර් වීඩියෝ දාන්න. ඔළුවටම ගාම ඔයි. ඒ හැබැයි බ්‍රෝ එක මෙතන ගැහුව නැත්තම් උඹ නම් තේරුවක්ම නෑ. පොඩ්ඩක් ඉන්න මං හිතන්නේ. උඹ පලයන් උඹ පලයන් උඹ පලයන්. පලයන් පලයන් පලයන්. උඹ අල්ලම ගිහිල්ලා. ඕන් ගහපන් ඒ. අඩෝ නැගිටලා ගැහුවා නම්. පොඩ්ඩක් ඉන්න ඔන්න බලපන්. විනෝද් දැම්ම බං. නෑ නෑ. එනිමි. උඹ උඹ මං කියන්නේ උඹ මේ මේ රීල් එක ගහලා උඩ ෆ්‍රී හිල් ගහලා ඉන්න පුළුවන් වේද බං? ඊට පස්සේ අතන උඹ උඩ ගහලා පලයන්. අන්න කොයි පසියා? නෑ නෑ. ඔව් ඔව් වර්ධි. ආ ඔතනත් ඉන්න. අම්මට එලකිරි බං. පල්ලෙත් කොයි පල්ලෙත් කොයි. හරි හරි ඉඳපන් කලබල වෙන්න එපා කොල්ලෝ එකෙක් දාලා ඉමු මොනේ. ඔව් දාපන් දාපන් දාපන්. බිල්ල අල්ල බිල්ල අල්ල. බිල්ල බයි දැකේ අල්ලපන්. හායි හා. අම්මට මේ ඩබල් පිස්ටල් එකක් තියෙනවා. ඒ ඩබල් පිස්ටල් එකට බුලට් නැද්ද කාලං ඔයා? නෑ බං නෑ නෑ. අඩේ කට්ටිය නොටිෆයි පාරක් දාලා ෂෙයා පාරක් දාලා සෙට් වෙමු බොයිස්. ආ මේ තියෙන ස්කාර් එක. කට්ටිය හැමෝම ඈ. එහෙම කොහේ වැඩක් සෙට් වෙනවද දැන්? ඈ? කිම්පෝ යන්න සෙට් වෙලා කිම්පෝ කිම්පෝ. දැන් මං එන්නම් කිම්පෝ පැත්තට. උන් දන්නේ කිම්පෝ විතරනේ අපි මං දන්නවා බං. මේ කට්ටිය ෂෙයා පාරක් දාලා නොටිෆියක් දාමු අපේ කොල්ලෝ ටික. මේ අර රතු පාට එක කැරකෙන්නේ මේ එනමි ඉන්නව නේද? නෑ නෑ ඒක නෑ නෑ ඒක නෑ එනමි ඕපන් කරාම කැරකෙන්නේ. ඔව්. මේ මට කි චිප් එකක් නෑ නේ වැඩිපුර බං බලන් ගන්න. මේ වරෙන් ස්කොඩ් එක එකට යන්. චිප් එකක් නැද්ද? බූ එකක් ගහමු. නෑ බං. සතින ළඟ නැද්ද සතින? මට තියෙනවා නම් දීපන්. මේ එනමි ස්කෑන් එක. අම්මා බැකප් ඕනේ බැකප් ඕනේ බැකප් ඕනේ ඉක්මනට ඕනේ. එනවා එනවා ළඟ ළඟ ඔන්න මෙන්න ඉන්නේ. ඔබ චුට්ටක් බැක් කියන් ඊට පස්සේ බැකප් එනවා. අර තව එකෙක් තව එනවා තව ස්කොඩ් එක මෙතන ස්කොඩ් එක මෙතන. ඒ ඒ ඒ ඔය එතන ගහපන් මාව එකෙක් ගන්න පුළුවන්. මාව එකෙක් ගනින් පුළුවන් නම්. ආ මේ ඒ ඒ බා. මේ මෙතන ගහපන්කො මෙතන ගහපන්කො මේ මං ගාව ගහපන්. මේ මං ගාව ගහපන්කො මෙතන. Triple kill. ඊලි කිල් එක දාපන්. ළඟට ඇවිත් ඊලි කිල් එක බං. ආයි නයිස් නයිස් වුණා. මේ ලාස්ට් මෑන් මෙතන ඉන්නේ. අයියෝ හීල් ස්කිල් එක මග ළඟින් දාලා දුවන්න තිබ්බේ සතින ඔබට. Quadra kill. තව ඉන්නවා සතේ ලාස්ට් මෑන්. ගහන්න බැරි වේද? නෑ අමාරු වෙයිනේ. අර බලන් දෙන්නෙක් ඉන්නවා. අන්න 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 ගහපන්. One more. හරි හරි හරි. එහා පැත්තේ බං. එහා මුල් එහා මුල්ලේ. අන්න ඒ මුල්ලේ. නයිස් බං. සුපිරි. අර ඔතන කොයින් තියෙනවා සටස් ගාලා ලූට් කරගෙන මේ සටස් ගාලා යන්න. මේ යමන් මේ හීලක් දාන්න. Dominating. Point එක හරි. එහා හරි. කොයින් නෑ නේ බං. තියෙනවා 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 තියෙනවා. මගේ බොක්ස් එකේ තිබ්බද කොහෙද? තියෙනවා තියෙනවා. ඔන්න ඕකෙත් තියෙනවා ඕකෙත් තියෙනවා ඕකෙත් තියෙනවා. එහා එකෙත් තියෙනවා. නෑ නේ ඔය බොක්ස් කොයි. එකේ තියෙනවා බං. කොයි එකේද? නෑ ඔය බොක්ස් එකේ තියෙනවා. ඔය බොක්ස් උඩ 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 නෑ මං මං කියන්නේ. ඕක මගේ බොක්ස් එකේ. එක එක මං අල්ලලා එන්නද? ඔව් බැස්ස බැස්ස බැස්ස. අන්න උඩ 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 ආ උඩත් එක්ක ඉන්නවා උඩත් එක්ක ඉන්නවා. ඒ ඒ ඒ. අඩෝ. වෙඩියක් දාගන්න. ඉවර ඉවර. ආ ආ ආ. පුළුවන් අන්න. අයියා. ෂේ. දෙන්නෙක් ඉන්නවා. අනේ අම්බේ. මචං බිල්ලා ගැහැවා කියලා තරහ වෙන්න එපා ඈ. ලයිව් බලාගෙන එහෙම ගැහැවා කියලා. ඔන්න කිව්වා. ඔන්න කියලා තියෙන්නේ. අවුලක් ගන්න එපා. ඔන්න කියලා තියෙන්නේ. නෑ දැන් ඒ එහෙම ඇරියස් සීන් එකක් දැන්න මෙතන. එහෙම සීන් එකක් ඉතින් එයාලා දානවා නම් ඉතින් අපිත් නිකන් අතාරින්න බෑනේ බොයිස් නේ බා. එයාලා එහෙම දානවා නම් ඉතින් අපිටත් නිකන් අතාරින්න බෑ නේ බොයිස්. එහෙම ජිගි ජිගියක් දානවා නම්. නැද්ද බා? මොකද්ද? එහෙම එයාලා ජිගි ජිගියක් දානවා නම්, එහෙම ජිගි ජිගියක් දානවා නම් ඔව් M2 මං ගහනවා. ඒ මම ස්කිල් මාරු කරනවා. ඈ? ෆැල්කන් 9 ගන්න එපා. මම නිකා වගේ පේන්නේ බං. ඔය නික්කගේ තාත්තා වගේ කියෝ. උඩ එනිමි උඩ එනිමි. ඔයි. ඒක තමයි ඒක තමයි. ජම්ප් එකක් තියෙන කොල්ලෝ. නෑ නෑ මුට ගහමු මුට ගහමු අර. අම්මා දෙන්නයි. අනේ ස්ක්වාඩ් එක. ස්ක්වාඩ් එක ස්ක්වාඩ් එක. අරුන්. ඒ අරුන්. අරුන් අරුන් අරුන්. වීරයාගේ සහයෝගය අවශ්‍යද? හරි හරි. ශාන්ත නිශාන්ත ඉවරයි කොල්ලෝ. අනේ දෙන්නෙක් නොක් දෙන්නෙක් නොක් දෙන්නෙක් නොක් දෙන්නෙක් නොක් ගහපන්. අනේ බිල්ල පලයන්කෝ එකයි ඉන්නේ. ඔයි. ඇයි එන්න එපා කිව්වේ? අඩෝ සඳු විතරයි මං ඉන්නේ. ඒ බ්‍රෝකන් බ්‍රෝකන් වරෙන් ගහන්න පුළුවන්. ඒ බ්‍රෝකන් අරු විතරයි. එකයි ඉන්නේ බ්‍රෝකන්. ගහපන්. බ්‍රෝකන් සඳු විතරයි, සඳු ගහපන්. උගෙන් MA2 කෑ උන් ගහනවා අනිවාර්යෙන්. කෝ බං? ඔය ඉන්නේ පිටිපස්සේ. පෝල් දෙකක්. නයිස් කොල්ලෝ. කිව්වා බ්‍රෝකන් අල්ලන් ඉන්නවා. උත්තෝ. කිව්වා බ්‍රෝකන් උඹට. මර එක අයින්න ගහපන් එකයි ඉන්නේ එකයි ඉන්නේ. හොරේ. යකඩ කැපෙනවද? නෑ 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 එතන ඉන්නේ ඒ ගහපන්. ඒ මොන ඉන්නේ වරේ. ඒ එකට. GD කොල්ලෝ ඊසි අරගෙන. කොහොමද දන්නවද කොල්ලෝ? ඔය ඉන්නේ ඔය ඉන්නේ. කොහෙද ඉන්නේ කියපන්. ඕ උඹ ගාව කෙනෙක් වෙන්නවා. එකයි එකයි එකයි. ඉමෝට් දාපන්. ඉමෝට් දාපන්. උඹලගේ සතුට බලපන්. අයියා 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 අයියා. අම්මානේ මේ තියෙන්නේ බං කොයින් මං අල්ලපන් බිල්ලා. ඒ අයියා පයිලොට් දන්නේ නෑ නේ බං. ඒ වීඩියෝ එක බලන්න සජී විකාශේ. අයියේ සොරි අයියේ. අම්මට මං මේ අතන ස්කයි එකයි චිප් තුනයි දැම්මා. ස්කයි එකයි චිප් තුනයි දැම්මා. අඩෝ දැන් මැච් එකට නෑ බිල්ලා. ආ, බලපන් බං මිනිස්සුන්ට ඔහොම කරන්න එපා බං. අඩෝ ඔගේ අයියා එම්මක් අල්ලන්න හැදුවේ බං. ඌ කියන අයියා, බිල්ලා කරන එක බලන් දානවා. ඌ කියන බිල්ලා කරන එක බලන් දානවා. ඔව්. ඈ? ඔව්. අම්මට අද බිල්ලා ඉතින් වරද්ද ගන්න යන්නේ කොල්ලෝ. ඒක මොනවාද? අපිට මේ තෝ මැච් එක සෙට් වෙලා බලපන්කෝ. ලයිව්. නෑ නෑ ඔය ඉතින් වරද්ද ගන්න යන්නේ ආයේ. ඒක තමයි. ඔව් ඔව් ඈ. පව් තමයි. අපි ඉන්නේ අපි ආය අවුත් ගන්න. ඉස්සර ලයිව් එකේ නෑ YT එකේ. YT එකේ නෑ ඉතින් බං. මේ දන් කෑ ගහලා මුන් ලයිව් එක කෙලෙව්වා බං. මම පෝස්ට් කරේ නෑ පලයන් යන්න. බල බං මේ එනිමි හොය හොය ගහන්නේ බං. තව දාන්නද බං? මං කිව්වේ. මේ ඒගොල්ලන් දැන් ලයිව් බලන් ගහන්න බලන් අපි ගහන සීන් එකක් තියෙන්නේ. දැන් කොහෙන්ද ලයිව් බලන් ගැහුවේ කියන්නේ කියපන් කොහෙන්ද? ඒක නිසා අපිට ඔතෝ මැච් එක සෙට් වුනේ. කලිසම අස්සේ ගැප් ලයිව් බලන්. ගැහුවේ කොහෙන්ද කියලා ලයිව් බලන්. ඔය ඉස්සරහට ආව ඉස්පාටේ වට්ටම්. මේ වටේ අපි ආවෙ ඉන්නේ. නෑ නෑ වරින් වෙන උඩ ස්ක්වාඩ් එකක් ඉන්නවා කිව්වා අපි ගියා ගැහුවා එච්චරයි. ඒක නේද? ඊට පස්සේ කාලා අරු ඇල්ලුවා ඊට පස්සේ ආයෙ ගැහුවා. ආයෙ කෑවා. ඊට පස්සේ කියෙව්වා. අප්පට මේ මං බලන මේ හැම වෙලේම මොකද මේ මගේ HP අඩු වෙන්නේ කියලා බං..